අනේ බලපං අක්කේ, මේක නම් ඔබෙයි මගෙයි කරුමේ. මෙන්න මේක අදත් ඇඳෙන් වැටිලා ගාට ගාට මිදුලටම ආවා. මට නම් දැන් එපා වෙලා තියෙන්නේ. ඒ සරෝජිනි, ඇයි මේ ආඩපාලි කියන්නේ ජයන්තට? ජයන්ත කියන්නේ සරෝජිනීගේ සැමියාගේ අයියා. ජයන්ත මාස කිහිපයකට කලින් හොඳට හිටපු ජව සම්පන්න පුද්ගලයෙක්. ඒත් දැන් ඔහු වම් මතයි කකුලයි පණ නැති අංශභාග රෝගියෙක්. යන්න එන්න තැනක් නැති තැනයි ඔහු තමන්ගේ මල්ලි ළඟට ආවේ. ඒත් ජයන්තට මේ ගෙදරින් කවදාවත් හිත සැනසෙන වචනයක් අහන්න ලැබුණේ නැහැ. හැමදාම වගේ මල්ලි මල්ලිගේ බිරිඳ විතරක් නෙමෙයි, තමන්ගේ අක්කා වුණත් ජයන්ත දැක්කේ මහ කරදරකාරී විදිහට. මං තොට කියලා තියනව නේද බල්ලෝ ඇඳට වෙලා ඉන්න කියලා? අපිට වද දෙන්න ආවා ඉන්න තැන ඉන්නේ නැතුව. නොදකින් විතරක්. මේක මැරිලා යනවා නම් ඒක එකක්. කොලකණි බල්ලා. ඒ ජයන්තට බනින්නේ එක බඩවැල කඩාගෙන ආපු තමන්ගේ එකම අක්කා. ජයන්ත හදවතින් හැමදාම හඬා වැටෙනවා. ලෝකයට නොපෙන්නුවාට ඔහුගේ හිතේ ඇවිලෙන ගින්දර දන්නේ ඔහුම පමණයි. හැමෝටම ජයන්ත අද වදයක් වෙලා. සහෝදර සහෝදරියන් පස් දෙනෙක්ගේ පවුලක දෙවැනි දරුවා වුණේ මේ ජයන්ත. උසට සරිලන මහතකින් යුතු මනා ශරීරයකට හිමිකම් කිව්ව ජයන්ත තරුණ කාලේ කඩවසම් තරුණෙක්. මානෙල් නම් තරුණියක හා පතිකුලයට ගිය ජයන්ත කුළුඳුලේ හුරතල් දියණියකගේ පියෙක් වුණා. මේ පුංචි කැදැල්ලේ සතුර දෝරේ ගලාගෙන යන අතරතුර තවත් පුංචි පුතු පැටියෙක් මේ කැදැල්ලට එකතු වුණේ මහා වගකීම් සම්භාරයක් ජයන්තගේ කරපිට පටවමින්. එදා ඉඳන් ජයන්ත අතට හම්බෙන ඕනෑම කුලී වැඩක් බාරගත්තේ තමන්ගේ දරු පවුල රැකගන්න. දිවාරෑ නොබලා ඔහු රුපියලෙන් රුපියල එකතු කෙරුවා. පුළුවන් විදියට දරුව දෙන්නට උගන්නපු ජයන්ත වචනේ පරිසමාප්තාර්ථයෙන් හොඳ තාත්ත කෙනෙක් සැමියෙක් වුණා. කාලය ගෙවිල ගිය හිතා ගන්නවත් බැරි විදිහට දරුව දෙන්න යමක් කමක් තේරෙන වයසට පය තබනකොට මේ සුන්දර කැදැල්ලට කන කොකා හැඬුවේ මානෙල් තවත් පුද්ගලයෙක් හා හොර රහසේ පැන යාමත් එක්කයි. ඇයට ජයන්ත හොඳ වැඩි වුණා. ඔහු ලබා දුන්න නිදහසෙන් අයිති ප්‍රයෝජන ගත්ත මානෙල් වයසක මිනිසෙක් එක්ක යන්න ගියා. එදා ඉඳන් ජයන්ත තමන්ගේ දියණිය පුතාට තාත්තා වගේම අම්මා උනේ ඉමහත් ආදරෙන්. ගෙදර වැඩ, දරුවන්ගේ වැඩ, කුලී වැඩ හැම එකක්ම ජයන්තට කරන්න උනා. ඇඟපතේ අමාරුවට වගේම තමන් පණ වගේ ආදරය කරපු බිරිඳ තමන් දාලා ගිය හිතේ අමාරුවට ජයන්ත හවසට මත්පැන් ටිකක් තොල ගෑවත් කවදාවත් දරුවන්ට හිංසාවක් කරදරයක් කෙරුවේ නෑ. දියණිය හා පුතා ලොකු මහත් උනේ ජයන්ත බලාගෙන ඉන්නකොට. ඔය අතරේ දියණිය කාංචනා පාසල් යන අතරතුර තරුණේක පැන ගියේ තමන්ගේ පියා ගැනවත් නොසිතා. අම්මා නොමැති දා ඉඳන් අනේක විද දුක්ඛම් කටළු උහුලාගෙන තමන් හදා වඩාගත් පියාට දුකක් දීලා කාංචනත් යන්න ගියා. ජයන්තට අන්තිමට ඉතුරු වුණේ පුතා තීක්ෂණ විතරයි. තමන්ගේ දුව හිතුවක්කාර වුණා කියලා ජයන්ත අහක බැලුවේ නෑ. පුළු පුළුවන් වෙලාවට කුලී වැඩ කරලා උදව් කෙරුවා. ඒ තමයි තාත්තලගේ ආදරේ. තාත්තල කවදාවත් තමන්ගේ දරුව මොන වැරැද්ද කෙරුවත් අහක දාන්නේ නෑ. තීක්ෂණගේ කලවයසත් හරිගිය තැන ජයන්ත ඔහුටත් හොඳ තැනකින් කටයුත්තක් කරලා දීලා නිදහස් වුණා. ඒත් ඔහු කවදාවත් දරුව අතෑරියේ නෑ. උපයන හැම සතේම දෙන්නටම වියදම් කෙරුවා. දේපලත් දෙන්න අතර සමසේ බෙදලා දෙන්න ජයන්ත කාරුණික පියෙක් වුණා. ඒත් අද ජයන්තට ඕන කාලේ ඔහු ළඟ කවුරුත් නැහැ. අන්තිමට ඔහු තමන්ගේ මල්ලි ළඟට ආවත් ඔවුනුත් පල නොකිය ජයන්තට පලා බෙදුවා. අනේ පුතේ, මේ බල්ලා අල්ලපන්, ගෙට දාලා දොර වහලා යන්න. එතකොට මැරිලවත් ඉන්නේ නැතැ. අරෙහි ළමයි සැප විඳිනවා, අපිට මේක වද දෙනවා. ඒ ජයන්තගේ අක්කා ඉන්දු. ඉන්දු මේ කතා කරන්නේ නඳුන්ට. ඉන්දු මිදුලි තිබුණු උණුබටයක් ඇරගෙන ජයන්තට පහර දුන්නේ හිත්පිත් නැති ගෑණියක් වගේ. දෙවියන් උනත් මේ අවනඩුව බලාගෙන ඉන්න එක නම් පුදුමයක්. නඳුන්ට ඉන්දු ගැන ඇති වුණේ කේන්තියක්.
කාටද පුළුවන් දෙයනේ මේ වගේ අසරණ ලෙඩ මනුස්සයෙක්ට ගහන්න බනින්න? නඳුන් කොල්ලෙක් වුණත් හදවතට දැනුනේ දරා ගන්න බැරි දුකක්. ඔහුට තමන්ගේ පියා මතක් වුණා. ජයන්තත් හරියට තමන්ගේ පියා වගේ නොවේද කියලා ඔහුට හිතුණා. පුතේ, මගේ රැවුල කොණ්ඩේ කපන්න යන්න ඕන. මාව එක්කන් යන්න. මට නාන්න ඕනේ. ජයන්ත නඳුන් දිහා බලාගෙන කතා කෙරුවේ ඇස්වල කඳුළු පුරෝගෙන. සත්තයි, ජයන්තට තමන්ගේ පුතා මතක් වෙන්නේ නැති. ඒත් අද ඔහුට ඕනෑම කාලේ දරුව ජයන්ත ළඟ නෑ. දෙයනේ, අද මේ දරුව දෙන්න තාත්තා ළඟ හිටියනම් ජයන්තට කාගෙන්වත් අඩපාලි අහන්න වෙන්නේ නැහැ. රජෙකුට වගේ ඉන්න තිබුණා. හරි මාමා, අපි කොණ්ඩේ කපාගමුකෝ. මම කාලා දෙන්නේ. නඳුන් ජයන්තගේ අතින් අල්ලගෙන කතා කෙරුවා. ඔහු ඔළුව දෙපැත්තට වැනුවේ නෑ කියන්න. එතකොටයි ඉන්දු බෙලෙක් පිඟානකට බත් ටිකක් දාගෙන ආවේ. ආ, ඉදා කාපන් ඉක්මනට. මට වැඩ තියෙනවා කරන්න. උඹ නලවන්න වෙලාවක් නෑ. ඉන්දු කෑම පිඟාන ජයන්තගේ ඔඩොක්කුවෙන් තියලා යන්න ගියා. දෙයනේ, ඇයි මේ මිනිසුන්ට හිතන්න මොලයක් නැත්තේ? එක අතක් පණ නැති මේ මනුස්සයා පිඟාන අල්ලගන්න පුදුම දැඟලිල්ලක් දඟලන්නේ. පණ නැති අතාස්සේ පිඟාන ගහගන්න. නඳුන්ට තවත් මේ දිහා බලාගෙන ඉන්න බෑ. බත් පිඟාන අතට ගත්ත කොල්ලා ටිකෙන් ටික අනලා ජයන්තට කැව්වා. ඔයාගේ අතේ ඉඳුල් ගෑවෙයි පුතේ. ජයන්ත නඳුන්ගේ ඔරලෝසුව බැඳි අත දිහා බැලුවා. ඔහුත් පුළුවන් කාලේ මොන තරම් පිළිවෙලකට හිටපු මනුස්සෙක්ද. නඳුන්ගේ හදවතට ඉදි කඩතුටකින් අනිනවා වගේ. මාව කොණ්ඩේ කපන්න එක්ක යන්න කියන්න පුතේ. මට මෙහෙම ඉන්න බෑ. හරි මාමා, අපි ගෙදර කොණ්ඩේ රැවුල කපමු. ඔයාට යන්න බෑනේ. මං කපන්නම්, හොඳද? අනේ කොල්ලෝ, මේ පාඩුවේ ඉඳහන් පලයන් නාවල කරලා ඔකව. උඹට කොළඹ ඉඳන් හැමදාම එන්න වෙයි හුරතල් කරන්න. ඉන්දු නඳුන්ට කෑ ගැහුවේ අමනාපෙන්. ඉන්දු වගේම පවුලේ අනිත් අයත් හිතන්නේ ජයන්තගෙන් බේරෙන්න. හිතාගන්න බෑ මේ සමාජෙ මේ තරමට පිරිහිලද කියලා. ඉන්දු කියන්නේ ජයන්තගේ එක බඩවැල කඩාගෙන ආපු සහෝදරිය. හිතන්න, කොහොමද ඉන්දු මෙච්චර දරුණු වෙන්නේ තමන්ගේ සහෝදරයට? ඒකත් පුදුමයක් නෙවෙයි. තමන්ගේ ලේන් උපන් දරුවෝ දෙන්න තාත්තට නොසලකන සමාජයේ සහෝදර බැඳීම් ගැන කවර කතාද? නඳුන් ඔහුට පුළුවන් විදිහට ජයන්තගේ රැවුල කොණ්ඩේ කපලා නෑව්වා. ජයන්තට දැනුනේ පුදුම සනීපයක්. ඇස්වලින් කඳුළු කඩාගෙන වැටුනේ මෙච්චර කාලයක් හිතේ හිර කරගෙන හිටපු දුක තවත් උහුලගන්න බෑ වගේ. තමන්ගේ දරුවන් කරන්න ඕන වැඩ අද කිසිම ලේනෑකමක් බැඳීමක් නැති දරුවෙක් කරනවා. පියෙක් විදිහට ජයන්තට මේ වෙන දේවල් දරාගන්න අමාරුයි. පුතා බුදුන් දැක නිවන් දකින්න ඕනේ. මගේ දරුවෝ මට කවදාවත් මෙහෙම සලකලා නැහැ. පුතාට ඇත්තටම පිං. මේ පව් කාර්යයට උදව් කෙරුවට. එහෙම කියන්න එපා මාමා. අපි හැමෝම මිනිස්සු. දවසක මාමගේ දරුවන්ට මාමගේ අගේ දැනේ. මාමා, මේ ලෙඩේ හොඳ කරන්න පුළුවන් කිව්වද? නඳුන් කතාව වෙන පැත්තකට හරවන්න හැදුවේ මොකද ඔහු දන්නවා අනිවාර්යෙන් ජයන්ත හිතින් දුක් වෙනවා කියලා. සත්තයි, ජයන්ත හිතින් හැමදාම මෙරි මෙරි ජීවත් වෙන්නේ. ඔහුගේ යටිහිත ඔහු එක්ක තර්ක කෙරුවේ අතීතයට දිව යමින්. මගේ රත්තරන් දුවේ පුතේ, උඹලට මතක නෑ මේ තාත්තා කරපු දේවල්? අම්මා දාලා ගිය දවසේ ඉඳන් මං උඹලා දෙන්නට අම්මා තාත්තා උනේ. කකුල් දෙකේ අත් දෙකේ කර ගැටෙනකන් කුලි වැඩ කරන්න ඇති. කොච්චර මහන්සි වෙලා ආවත් උඹලා කරේ තියාගෙන ගේ වටේ දුවනවා. ඒත් අද එහෙම කරපු උඹලගේ තාත්තා තනි වෙලා. අද මං හැමෝටම අවලංගු කාසියක් වෙලා. මගෙත් අතපය හතර හොඳට පණ තිබ්බනම් මං වටේ දරුවෝ නෑයෝ වට වෙලා ඇති. ඒත් අද මට කිසිම දෙයක් කරගන්න බැරි අබ්බගාතයෙක් වෙලා. වෙලාවකට මැරිලා යන්න හිතෙනවා. මට වෙලාවකට බයයි. හැමෝටම මාව වදයක් හින්ද මරලා දායිද කියලත්. සත්තයි පුතේ, මැරිලා යන්න හිතෙන වාර අනන්තයි. අද වගේ මතකයි උඹලා දෙන්න මාව බාරගන්න බෑ කිව්ව හැටි. මං හිතුවේ නෑ මාව උඹට බරක් වෙයි කියලා.
ජයන්තගේ ඇස්වල කඳුළු ගලාගෙන යනවා. ඒ එදා තමන් එක්තැන් වුණ දවසේ දරුවෝ තමන්ව බාරගන්න බෑ කියලා කියපු එක මතක් වෙනකොට කාත් කවුරුවත් නැතුව පාරේ වැටිලා හිටපු ජයන්ත පොලිසියෙන් රෝහල්ගත කෙරුවා. රෝහලෙන් ජයන්ත ගැන විස්තර අරගෙන පොලිසියට දුන්නේ බාරකාරයන්ට දැනුම් දෙන්න. එදා කාංචනා වගේම තීක්ෂණත් ජයන්ත බාරගන්න කැමති වුණේ නෑ. සොරි, මං එයාගේ දුව බව ඇත්ත. ඒත් මට තාත්තා බාරගන්න බෑ. මට පොඩි දරුවෝ දෙන්නෙක් ඉන්නවා. ගෙදර වැඩ, මහත්තයාගේ වැඩ, දරුවන්ගේ වැඩ කරන්න වෙලාවක් නැහැ. ඉතින් කොහොමද තාත්තාගේ වැඩ කරන්නේ? අනික සර්, තාත්තට ඇවිදින්න කරන්නත් බෑ. එක තැන ඉන්නේ. මං කොහොමද මේවා කරන්නේ? තාත්තා ඇඳුමේ ජරා කරගන්නවා. ජරා වල්ලන්න බෑ. දරුවන්ට විස බීජ යනවා. ප්ලීස් සර්, මල්ලි ළඟට යන්න. මට කොහෙත්ම බෑ තාත්තා බාරගන්න. ඒ කාංචනා, ජයන්තගේ දුව, අද තමන්ගේ තාත්තා විෂ බීජයක් වෙලා කාංචනාට. ඇයි නිකමටවත් හිතුවේ නෑ පුංචි කාලේ තමන්ගේ කැතකුණු අත ගෑවේ තමන්ගේ තාත්තා කියලා. අනිස, මටත් බෑ තාත්තා බාරගන්න. මං ගෙදරත් නෑ. වයිෆුයි දරුවයි විතරයි ඉන්නේ. අපිට වියදමත් සැරයි. තාත්තගේ බෙහෙත්වලට ගොඩක් වියදම් යනවා. ප්ලීස් සර්, තාත්තා කොහෙට හරි ගිහින් දාන්න. ඇත්තටම සර්, තාත්තා මැරිලා ගියා නම් ඒකත් එකක්. අපි ඔක්කොටම සැනසීම ඉන්න තිබ්බා. වයසට ගිහින් දැන් මොකටද බෙහෙත්? ටික දවසක් ඉඳලා යයි යන්න සර්. කොහෙට හරි ගිහින් දාන්න ප්ලීස් සර්. ඒ ජයන්තගේ පුතා තීක්ෂණ. කොහොම පුතෙක්ද ජයන්තට ඉන්නේ? තාත්තා මැරිලා යනවා නම් හොඳයි කියනවා. කවදාවත් ජයන්ත තමන්ගේ දරුවෝ බරක් විදියට හිතුවේ නෑ. අනේක විද දුක් ඉඳලා දරුවන් හදන්නේ දෙමාපියන් මෙහෙම අවසානයක් බලාපොරොත්තු වෙන්ද? අදට මාස 6ක් වෙනවා පුතේ මං එක්තැන් වෙලා. අද වෙනකම් මගේ දුවවත් පුතාවත් මාව බලන්න ආවේ නෑ. මට මුණු පුරුමිනි පිරියු 3 දෙනෙක් ඉන්නවා. මට බෑ යාලා හුරතල් කරන්න. උදේ දවල් හිත හිත හීන දකිනවා පුතේ. අතපය පන නෑ. හීනයක්ම තමා. මේන් මෙච්චර ඇති යාලා. හරි හුරතල්. ජයන්ත අතින් පොඩි අයගේ වයස පෙන්නවා. ඔහු තාස කරනවා තමන්ගේ දරු මුණු පුරන් ඔඩොක්කේ තියාගෙන හුරතල් කරන්න. කතන්දර කියලා දෙන්න. පැටවුන්ගේ අතින් අල්ලගෙන ඇවිදින්න. ජයන්තට හැමදේම හීනයක් විතරයි. නදුන් ජයන්ත දිහා බලාගෙන හිටියා. ඒ ඇස්වල බලාපොරොත්තු විය ඇකිලා තිබුණේ. කඳුළු කැටනම් අලුත් වෙවි ගලාගෙන යනවා. ජයන්ත නදුන් එක ගොඩක් වෙලා කතා කර කර හිටියා. හිතේ තිබුණ හැමදේම ජයන්ත නදුන්ට කියලා දැම්මා. කාලෙකට පස්සේ පුතේ මං නාලා කරලා මෙහෙම එළියට වෙලා කාත් එක්ක හරි කතා කර කර ඉන්නේ. කවුරුත් කැමති නෑ මාත් එක්ක කතා කරන්න. හැමදාම ඇඳට වෙලා කල්පනා කරනවා මේ කරුම ලෙඩේ හැදුනේ නැත්තම් කොයි තරම් හොඳද. පුතාට පින්, පුතා මගේ පුතා වුණා නම් කියලා හිතෙනවා මට. නඳුන් ජයන්තට සීතල හින්දා උණු කෝපි කෝපයක් හදලා දුන්නා. ඇස්වල කඳුළු නවත්ත ගන්න ඔහුට ශක්තියක් නෑ. පිරිමියෙක් හැමදාම දුක හංගගෙන ඉන්නවා. ඒත් අද ජයන්තට ශක්තියක් නෑ දුක තද කරගෙන ඉන්න. ඉන්දු ලොකු අම්මා, මං මාසෙට සල්ලි එවන්නම්. මාමට බෙහෙත් කරන්න. හොඳ වුණාම කාටත් කරදරයක් නැහෙනේ. නඳුන් ඉන්දුට කිව්වා. අනේ ළමේ, ඔය තැන්වල යන්න අපිට වෙලාවක් නෑ. සරෝජනි වැඩට යනවා. මට පුළුවන් ද තනියම ඕවා කරන්න? ඔන්න ඔහේ ඉන්න දීපන්. නඳුන් එතනින් එහාට කතා කිරුවේ නෑ. ඔහුට හිතුනේ මෙහෙමත් මිනිස්සු කියලා. ජයන්තගේ හිතට බලාපොරොත්තුවක් ඇවිල්ලා ආයෙමත් යන්න ගියා ඉන්දුගේ කතාවෙන්. නඳුන් අසරණ විදියට ජයන්ත දිහා බැලුවා. ජයන්ත හදවත කඩාගෙන යන හුස්මක් පිට කෙරුවේ නඳුන්ගේ හිතට බරක් එකතු කරලා.